Hi guys, මම මේ වීඩියෝ එක හැදුවේ ඔයාලට අර SMTP එකෙන් ඊමේල් යවද්දී ඊමේල් එක ඇඩ් කරගන්න කලින් අපි හදාගන්න ඕනේ ඒක ඇප් පාස්වර්ඩ් එක. අපි ඒක හදන හැටි බලමු මේ වීඩියෝ එකෙන්. දැන් ඔයාලට PC එකක් තියෙනම් Chrome එකෙන් වගේ ගිහිල්ලා ඊමේල් එකට ලොග් වෙලා මෙතන මේ තියෙන ඩොට් තුනේ යන්න my account එකට. ඔයාලට ඕන නම් මෙන්න මේ link එකෙන් යන්න පුළුවන් myaccount.google.com කියන. ඔයාලට ෆෝන් එකනුත් යන්න පුළුවන් Google setting ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට මෙතන security කියන tab එකට යන්න. security tab එකේ තියෙනවා two step verification කියලා එකක්. two step verification එක අපි on කරන්න ඕන. මම දැන් ඒක on කරන්න ඕන ටිකට යනවා. ඔයාලා එතන password එක හරියට enter කරගෙන ඇවිල්ලි වෙලා continue දෙන්න. ඊට පස්සේ ඔයාලගේ number එක හරියට add කරගන්න. ඊට පස්සේ number එකට එන code එක ගන්න. පාස්වර්ඩ් එක හරි නම් ඔයාලට ඕන නම් ෆෝන් එකට ප්‍රොම්ප්ට් එක ඔන් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා two step verification හරියටම හරි ගස්ස ගත්තම ආපහු යන්න my account එකට. එතන security tab එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් app password කියලා එකක් අලුතෙන් add වෙලා තියෙනවා. මේක කලින් තිබ්බේ නැහැ. ඊට පස්සේ ඒකට යන්න ආයේ password එක enter කරන්න. ඊට පස්සේ ඔතන select app කියන එකේ custom name කියලා දෙන්න. ඊට පස්සේ SMTP කියලා හරි ඔයාලට කැමති නමක් දෙන්න මම SMTP කියලා දෙනවා. ඊට පස්සේ generate දුන්නා මෙන්න මේ password එක එනවා. අපිට මේක බලා ගන්න පුළුවන් එකපාරයි. ඒකෙන්ද කොහේ හරි notepad එකේ වගේ copy එකක් දාගෙන තියාගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ password එක තමයි අපි SMTP වල PHP mail එකේ password එකට දෙන්න ඕන. මෙන්න මේ characters 16ක password එක. එහෙනම් මම හිතනවා ඒකට එක ප්‍රශ්න හරි ඇති කියලා. එහෙනම් හැමෝම හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. goodbye.